ඔයා කරන්න කැමති ටික් ට්‍රේඩින්ග්ද මිනිට් ට්‍රේඩින්ග්ද? ඔන්න මිනිට් ට්‍රේඩින් කරන්න කැමති අයට අද අරගෙන ඇවිල්ලා තියෙනවා තවත් එක අලුත් මිනිට් ට්‍රේඩින් ස්ට්‍රැටජි වීඩියෝ එකක්. ට්‍රේඩින් ස්ට්‍රැටජි එක මොකක්ද කියලා බලන්න කලින් මතක් කරනවා තාම බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා හැපැති bell icon එකත් click කරන්න. මොකද මේ වගේ වීඩියෝස් අරගෙන ඉන්න එකම කැම්පස් එක තමයි බයිනරි කැම්පස් කියලා කියන්නේ. බයිනරි කැම්පස් කියලා කියන්නේ YouTube එකේ තියෙන තවත් එක ඇකඩමි එකක් නෙවෙයි වචනේ පරිසමාප්තාර්ථයෙන්ම කැම්පස් එකක්. අපිත් එක්ක කාලයක් පුරාවට එකතු වෙලා ඉන්නවාලා දැනටමත් ඒ ගැන ගොඩක් හොඳට දන්නවා. එහෙනම් අපි යන් මොකද්ද මේ මිනිට් ට්‍රේඩින් ස්ට්‍රැටජි එක කියලා බලන්න. ස්ට්‍රැටජි එක පටන් ගන්න කලින් ඔයාලට තව චූටි දෙයක් මතක් කරනවා. ඔයා අලුතින් නම් ට්‍රේඩින් පටන් ගන්නේ ඔයාලට මම ෆ්‍රී ට්‍රේඩින් කෝස් එකක් හදලා තියෙනවා. හරිද? ඒකේ ලින්ක් එක මම දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලට පුළුවන් ඒ ලින්ක් එක ක්ලික් කරලා සතයක්වත් වියදම් කරන්නේ නැතුව ඒ කෝස් එක බලන්න. කෝස් එක බලන්න ඒ බල් ඉවර වෙලා අවශ්‍ය දේවල් ඉගෙනගෙන ට්‍රේඩින් පටන් ගන්නවා නම් ඔයාලට පුළුවන් ට්‍රේඩින් පටන් ගන්න. අමතක කරන්න එපා. ඒ කෝස් එක හදලා තියෙන්නේ අලුතින් ට්‍රේඩින් පටන් ගන්න අයට. ඔයා කැමති නම් ඔයාලට පුළුවන් ගිහිල්ලා බලන්න. ලින්ක් එක දාලා තිනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. අපි එහෙනම් අද ට්‍රේඩින් ස්ට්‍රැටජි එක ගැන කතා කරමු. මේකෙදි ඔයාලට කැමති මාකට් එකක් තෝරගන්න පුළුවන්. මම මෙතනදී volatility 100 index එක තමයි තෝරගෙන තියෙන්නේ. මේකේ ට්‍රේඩින් මෙතඩ් එක විදියට අපි rise fall කියන ට්‍රේඩින් මෙතඩ් එක තමයි සිලෙක්ට් කරගන්නේ. ඩියුරේෂන් එක අපි මේකේ දාගන්නවා විනාඩි 5ක්. ඊළඟට ස්ටේක් එක හැමදාම මතක් කරනවා මේ ස්ටේක් එක ගැන. ස්ටේක් එක දාගද්දි ලොස් වුණොත් Tamanට දරා ගන්න පුළුවන් ගාණක් දාගන්න ඕන. එහෙම නැතුව ප්‍රොෆිට් එක ගැන හිතලා ස්ටේක් එක දාලා ඉවර වෙලා හදිසි හරි ට්‍රේඩ් එක ලොස් වුණොත් මොකද කරන්නේ? උඩ බලාගෙන ඉන්නවද? උඩ බලාගෙන ඉන්න නම් හොඳයි. ඊට පස්සේ මොකද කරන්නේ? තැන් වල බැන යනවා. ඉතින් එහෙම වෙන්න එපා. හරි Tamanට දරා ගන්න පුළුවන් ගාණක් හැම වෙලේම ස්ටේක් එකට දාන්න ඕන. ඊළඟට allow equals කියන එකේ ටික එකක් දාලා ඒකත් ඔයා enable කරලා තියාගන්න ඕන. මේකෙදි මාකට් එක බලන්න පාවිච්චි කරන්න අපි Deriv Trading View කියන platform එක. Deriv Trading View එකේ link එක මම දාලා තියෙනවා description එකේ. ඔයාලට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා Deriv Trading View එක open කරගන්න. මම Trading View එක open කරගෙන තියෙන්නේ. ඒ නිසා මම කෙලින්ම මෙතනින් Trading View platform එක open කරගන්නවා. open කරගත්තට පස්සේ අපි මේකට indicators add කරගන්න ඕන. මුලින්ම ආයෙන්න indicators වලට ඇවිල්ලා search කරන්න EMA කියලා. EMA කියලා search කරාම ඔයාලට බලා ගන්න පුළුවන් moving average exponential කියන ඉන්ඩිකේටර් එක. මම මෙන්න මේ ඉන්ඩිකේටර් එක select කරගෙන මෙන්න මෙතනින් මේ ඉන්ඩිකේටර් එකේ settings වලට යනවා. මුලින්ම ඔයා මේකේ input වලට ඇවිල්ලා length එක 9ක් කියලා තියෙන එක දාගන්න 200ක් විදිහට. ඊළඟට ඔයා එන්න style වලට ඇවිල්ලා මේ color එක දාගන්න සුදු පාටට. ඊට පස්සේ මෙන්න මේ පහලින් thickness එකත් වැඩි කරගන්න ඔයාට පැහැදිලිව පේන්න ඕන නිසා. ඊළඟට මෙතනින් OK බටන් එක ක්ලික් කරන්න. ඔන්න අපි දැන් moving average එක add කරගත්තා. දැන් මේ moving average එක තියෙන විදිහ දැක්කහම ඕනම කෙනෙකුට තේරෙනවා ඇයි අපි මේ moving average එක add කරගත්ත කියලා. trend එක බලන්න. හරි. trend එක බලනකොට අමතරව මේකෙන් අපි තව වැඩක් කරනවා. මම ඒක ඔයාලට කියලා දෙන්නම්. moving average එකට වඩා ඉහළින් නම් market එක මේ වෙලාවේ තියෙන්නේ. අපි කියනවා market එක මේ වෙලාවේ තියෙන්නේ up trend එක කියලා. ඒ වගේම තමයි moving average එකට පහළින් නම් market එක ගමන් කරන්නේ. අපි කියනවා market එක මේ වෙලාවේ තියෙන්නේ down trend එක කියලා. මම හිතන්නේ දැන් මේක වාට පැහැදිලි ඇති trend එක බලන එක ගැන. ඒ වගේම තමයි මේකෙන් තව confirmation එකක් අපි ගන්නවා. ඔයාලට පේනවා ඇති මේ moving average එක market එකේ support level එකක් එහෙම නැත්නම් resistance level එකක් විදිහට වැඩ කරනවා. මාකට් එක මෙන්න මේ moving average එකට වඩා ඉහළින් ගමන් කරද්දී මේ moving average එක වැඩ කරන්නේ support level එකක් විදිහට. මාකට් එක moving average එකට වඩා පහළින් නම් ගමන් කරන්නේ මාකට් එක මේ වෙලාවේ ගමන් කරන්නේ resistance level එකක් විදිහට. මම හිතන්නේ දැන් ඒක ඔයාලට පැහැදිලි ඇති. මාකට් එක ඉහළ ඉඳලා පහළට ඇවිල්ලා මෙන්න මේ moving average එක ටච් කරනවා කියලා කියන්නේ අපි කියනවා මාකට් එක අප් වෙන්න යන්නේ කියලා. ඒ වගේම තමයි මාකට් එක පහළ ඉඳලා ඉහළට ඇවිල්ලා මේ moving average එක ටච් කරනවා නම් අපි කියනවා මාකට් එක ඩවුන් වෙනවා කියලා. මම හිතන්නේ දැන් මේක ඔයාට පැහැදිලි. ඊළඟට අපි මේකට තවත් ඉන්ඩිකේටර් එකක් ඇඩ් කරගන්නවා. ඔයා එන්න ආපහු සැරයක් ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා සර්ච් කරන්න EMA කියලා.
EMA කියලා සර්ච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් moving average exponential කියන ඉන්ඩිකේටර් එක. ඔයා මෙන්න මේ ඉන්ඩිකේටර් එක සිලෙක්ට් කරගන්න. මේ ඉන්ඩිකේටර් එක සිලෙක්ට් කරගත්තට පස්සේ ආපහු සැරයක් ඔයා එන්න මෙතනින් settings වලට. settings වල style වලට ඇවිල්ලා ඔයා මේකේ කලර් එක දාගන්න කහ පාටට. ඊට පස්සේ මෙන්න මෙතනින් thickness එකත් වැඩි කරගන්න අපිට මේක පැහැදිලිව පේන්න. ඊළඟට ඔයා එන්න මේකේ input වලට. ඇවිල්ලා මේ length එක 9ක් කියලා තියෙන එක වෙනස් කරන්න 50ක් විදිහට. ඊට පස්සේ OK බටන් එක ක්ලික් කරා. ඔන්න දැන් අපි ඉන්ඩිකේටර් එකත් ඇඩ් කරගත්තා. මේ ඉන්ඩිකේටර් එකත් අර 200 EM එක වගේම මාකට් එකේ සපෝට් ලෙවල් රෙසිස්ටන්ස් ලෙවල් විදිහට වැඩ කරනවා. හරිද? මම ඔයාලට උදාහරණයක් පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මාකට් එක පහළ ඉඳලා ඉහළට ඇවිල්ලා මේ විදිහට මූවින් ඇවරේජ් එක ළඟට ඇවිල්ලා හැරෙන්න පටන් ගත්තට පස්සේ අපි කියනවා මාකට් එක ඩවුන් වෙනවා කියලා. ඒ වගේම තමයි අපි ගමු මේ තියෙන්නේ. මෙන්න මේ විදිහට මාකට් එක මූවින් ඇවරේජ් එක ළඟට ඇවිල්ලා ඉහළට හැරෙන්න පටන් ගත්තට පස්සේ අපි කියනවා මාකට් එක අප් වෙනවා කියලා. අර 200 EM එකෙන් බලන විදිහටම තමයි මෙතනත් අපි බලන්නේ. මාකට් එක මූවින් ඇවරේජ් එකට වඩා ඉහළින් නම් තියෙන්නේ. මූවින් ඇවරේජ් එක මොකක් විදිහටද වැඩ කරන්නේ ළමයි? සපෝට් ලෙවල් එකක් විදිහට. මාකට් එක මූවින් ඇවරේජ් එකට වඩා පහළින් නම් තියෙන්නේ. මූවින් ඇවරේජ් එක වැඩ කරන්නේ මොකක් විදිහටද? රෙසිස්ටන්ස් ලෙවල් එකක් විදිහට තමයි වැඩ කරන්නේ. මම හිතනවා මේක දැන් ඔයාලට පැහැදිලි ඇති කියලා. අපැහැදිලි අයට බය වෙන්න එපා. වීඩියෝ එකේ අන්තිමට අපි රියල් account එකේ live trade එකක් දානවා live market එකේ. එතකොට ඔයාලට බලන්න පුළුවන් මේක හරියටම entry එකක් ගන්නෙ කොහොමද කියලා. හරි. දැන් අපි ඔන්න indicators දෙකක් add කරගෙන තියෙන්නේ. අපි මේකට තවත් indicator එකක් add කරගන්නයි යන්නේ. ඔයා ඉන්න ආපහු සැරයක් indicators වලට ඇවිල්ලා search කරන්න BB කියලා. BB කියලා search කරාම ඔයාලට බලා ගන්න පුළුවන් Bollinger Bands B කියලා indicator එකක් මෙන්න මේ indicator එක. ඔයා මෙන්න මේක add කරගන්න. මේක add කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මේ indicator එක. මේ indicator එකේ ඔයාලට පේනවා ඇති එකේ line එකක් තියෙනවා. ඒ වගේම තමයි බිඳුවේ line එකක් තියෙනවා. මෙන්න මේ බිඳුවේ line එක moving average එක ඉහළට cross කරොත් අපි කියනවා market එක up වෙනවා කියලා. ඒ වගේම තමයි මෙන්න මේ එකේ line එක moving average එක පහළට cross කරොත් අපි කියනවා market එක down වෙනවා කියලා. මම හිතන්නේ දැන් ඔයාලට තේරෙනවා ඇති මේ ඉන්ඩිකේටර් එකෙන් කොහොමද මාකට් එකේ මොකද වෙන්නේ කියලා බලන්නේ. දැන් මෙතන ඩවුන් වෙලා නැහැනේ. කලබල වෙන්න එපා. හරි මේක අප් ට්‍රෙන්ඩ් එක තමයි තියෙන්නේ. ඒතර මෙතන ඩවුන් වුණා කියලා අපි ඩවුන් එකක් ගන්නෙ නැහැ. අනේ ඒ නිසා තමයි අපි මේක ඉන්ඩිකේටර්ස් කීපයක් ඇඩ් කරගෙන එක එක විදිහට කන්ෆර්මේෂන් ගන්නෙ. හරි. දැන් පැහැදිලිද? මේ මූවින් ඇවරේජ් එක කතාව තේරුණා නම් මේක නොතේරෙන විදිහක් නැහැ. හරි. ඒක ලේසි. දැන් අපි බලමු මේක ට්‍රේඩ් එකක් ගන්නෙ කොහොමද කියලා. මේකේ පළවෙනි කන්ෆර්මේෂන් එක ගන්නවා Bollinger Band B කියන ඉන්ඩිකේටර් එකෙන්. මෙන්න මේ Bollinger Band B කියන ඉන්ඩිකේටර් එක ඔයාලට පේනවා ඇති මේ 0 line එක ඉහළට ක්‍රොස් කරලා තියෙනවා. මෙන්න මේ විදිහට. මෙන්න මේ Bollinger Band B කියන ඉන්ඩිකේටර් එක 0 line එක ඉහළට ක්‍රොස් කරනවා කියලා කියන්නේ මාකට් එක අප් වෙනවා කියලා ඔන්න ඔයාලට කන්ෆර්මේෂන් එකක් දීලා තියෙනවා. මේකේ දෙවෙනි කන්ෆර්මේෂන් එක තමයි ට්‍රෙන්ඩ් එක. බලන්න ට්‍රෙන්ඩ් එක මේක මොකද්ද තියෙන්නේ කියලා. මේක තමයි දෙවෙනි කන්ෆර්මේෂන් එක. ට්‍රෙන්ඩ් එක මූවින් ඇවරේජ් එකට වඩා මාකට් එක ඉහළින් තමයි ගමන් කරන්නේ. එහෙනම් මාකට් එක අප් ට්‍රෙන්ඩ් එක කියලා වාට කන්ෆර්මේෂන් එකක් හම්බ වෙනවා. එහෙනම් ට්‍රෙන්ඩ් එක මොකද්ද? අප් ට්‍රෙන්ඩ් එකක්. ඊළඟට තුන්වෙනි කන්ෆර්මේෂන් එක තමයි මූවින් ඇවරේජ් එකක් මාකට් එකේ සපෝට් ලෙවල් එකක් විදියට හරි රෙසිස්ටන්ස් ලෙවල් එකක් විදියට හරි වැඩ කරලා තියෙන්න ඕන. දැන් ඔයාලට පේනවා ඇති මේ වෙලාවේදී මෙන්න මේ කහපාට මූවින් ඇවරේජ් එක මාකට් එකේ සපෝට් ලෙවල් එකක් විදියට වැඩ කරලා තියෙනවා. ඒකේ මොකද්ද කියන්නේ? මාකට් එක අප් ට්‍රෙන්ඩ් එක කියලා වාට කන්ෆර්මේෂන් එකක් හම්බ වෙනවා. එහෙනම් මේ තුන් දෙනාම කියනවා මාකට් එක අප් වෙන්නයි යන්නේ කියලා. ඔයා මොකද කරන්නේ? මෙන්න මේ කැන්ඩල් එකකින් ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා රයිස් ට්‍රේඩ් එකක්. ඔයාලට පේනවා ඇති 1 2 3 4 5යි මාකට් එක ඉහළට ගමන් කරලා තියෙනවා පටන් ගත්ත තැනට වඩා. ඔන්න ඔය විදිහට තමයි මේකේ රයිස් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ. මෙතන විතරක් නෙවෙයි අපි ගත්තොත් මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති මෙතනත් අපිට මාකට් එක අප් වෙනවා කියලා
කන්ෆර්මේෂන් එකක් දීලා තියෙනවා. ඊළඟට මෙන්න මෙතන බලන්න. මෙන්න මෙතන වාට කන්ෆර්මේෂන් එකක් දීලා තියෙනවද? මෙතන ට්‍රේඩ් එක ගන්න පුළුවන්ද? ගන්න පුළුවන් නම් මොනවද දීලා තියෙන කන්ෆර්මේෂන්? මෙතන ට්‍රේඩ් එක ගන්න බැරිද? මෙතන ගන්න බැරි නම් ඇයි අපිට මේ ට්‍රේඩ් එක ගන්න බැරි? බලන්න ඔයාලට තේරුණාද කියලා. තේරුණා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. හරිද? කමෙන්ට් එකක් දාන්න මේ ට්‍රේඩ් එක ගන්න පුළුවන් මෙන්න මේ කන්ෆර්මේෂන් නිසා, ගන්න බැරි නම් මෙන්න මේ හේතු නිසා මේ ට්‍රේඩ් එක ගන්න බෑ. අපි බලමු ඔයාලට පුළුවන්ද කියලා මාකට් එක දැන් බලලා තේරුම් ගන්න. මෙන්න මෙතන අපිට කන්ෆර්මේෂන් එකක් දීලා තියෙනවා. ඔයාලට පේනවා ඇති පළවෙනි කන්ෆර්මේෂන් එක විදිහට අර මම කලින් කිව්වා වගේ ඔයාලට පේනවා මොකද වෙලා තියෙන්නේ. බුලිංග බෑන්ඩ් B ඉන්ඩිකේටර් එක අර එකේ ලයින් එක පහළට ක්‍රොස් කරලා තියෙනවා. ඒකෙන් අපිට මාකට් එක ඩවුන් වෙන්න යන්නේ කියලා ඔන්න කන්ෆර්මේෂන් එකක් දීලා තියෙනවා. ඊළඟට ඔයා බලනවා මාකට් එකේ මේ වෙලාවේ තියෙන ට්‍රෙන්ඩ් එක මොකක්ද? මාකට් එකේ මේ වෙලාවේ තියෙන ට්‍රෙන්ඩ් එක තමයි ඔයාලට පේනවා ඇති ඩවුන් ට්‍රෙන්ඩ් එකක් නේද? මුවින් ඇවරේජ් එකට වඩා පහළින් තමයි ගමන් කරන්නේ. එහෙනම් ට්‍රෙන්ඩ් එකත් ඩවුන්. ඊළඟට මේ මූවින් ඇවරේජ් එක සපෝට් ලෙවල් එකක් විදියට හරි රෙසිස්ටන්ට් ලෙවල් එකක් විදියට හරි වැඩ කරනවද? මේක සුදු පාට මූවින් ඇවරේජ් එකම වෙන්න ඕනේ නැහැ. කහ පාට මූවින් ඇවරේජ් එකත් අපිට ගන්න පුළුවන්. දැන් බලන්න මේකෙදි සුදු පාට මූවින් ඇවරේජ් එක මාකට් එකේ රෙසිස්ටන්ට් ලෙවල් එකක් විදියට වැඩ කරනවා නේද? මෙතනින් මෙන්න මේ පින් එක මෙන්න මේ සුදු පාට ලෙවල් එකේ ටච් වෙලා තමයි ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් ඒකෙන් අපිට කියවෙනවා මාකට් එක ඩවුන් වෙන්න යන්නේ කියලා. එහෙනම් මේ තුන් දෙනාම කියනවා මාකට් එක ඩවුන් වෙන්න යන්නේ කියලා. ඔයා මෙතනදී ෆෝල් ට්‍රේඩ් එකක් ගන්නවා. 1යි 2යි 3යි 4යි 5යි. මෙන්න මෙතනින් ට්‍රේඩ් එක ක්ලෝස් වෙලා තියෙනවා. ඊට පොඩ්ඩක් ඇද වුණා. හැබැයි ඔයාලට පේනවා ඇති ඉර ඇඳත් නැතත් ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරලා තියෙනවා. පටන් ගත්තේ මෙතනින් ඉවරුනේ මෙතනින්. ඒ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරලා තියෙනවා. මං හිතන්නේ දැන් ඔයාලට පැහැදිලි ඇති මේකේ ට්‍රේඩ් එකක් ගන්නෙ කොහොමද කියලා. අපි දැන් ලයිව් මාකට් එකට යන් ලයිව් මාකට් එකට ගිහිල්ලා මේකේ ට්‍රේඩ් එකක් දාලා බලමු ලයිව්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ හරියටම ට්‍රේඩ් එකක් ගන්නෙ කොහොමද කියලා අපැහැදිලි තැනක් තියෙනවා නම්. මම මේකේ එන්ට්‍රි එකක් ආවට පස්සේ ට්‍රේඩ් එකක් අරගෙන පෙන්නන්නම් ඔයාලට. හරි. ඔන්න ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් අපිට එන්ට්‍රි එකක් එන්න පොසිබිලිටි එකක් තියෙනවා. මෙන්න මෙතන මෙයා පහළට ක්‍රොස් කරන්න ඕන. මෙතනින් නවතින්න ඕන. මෙතනින් ආපහු මාකට් එක ඉහළට යන්න ඕන. හරි. එහෙම වුණොත් අපිට ට්‍රේඩ් එකක් ගන්න පුළුවන්. අපි බලමු. තව ටිකක් පහළට එන්න ඕන. හරි. තව ටිකක්. හරි. මෙතනින් ඔන්න පහළට ක්‍රොස් කරේ නෑ. ඔන්න දැන් ආපහු ඉහළට ගමන් කරන්න තමයි යන්නේ. තව පොඩ්ඩක් පහළට ආවනම් හරි. බලමු පහළට එයිද කියලා. හරි. මෙතනින් පහළට ආවේ නෑ. හැබැයි මම අර වෙලාව යන නිසා මෙතනින් ඔයාලට පෙන්නන්න ට්‍රේඩ් එකක් දාලා අපි ටග් ගාලා වෙන මාකට් එකක් බලමු එන්ට්‍රි එකක් එන්න ළඟයිද කියලා. මේකේ ගොඩක් මාකට් වල එන්ට්‍රි එකක් එන්න ලඟ වෙලා තිබ්බේ නෑ. නෑ. මේකේ එන්ට්‍රි එකක් එන්න ළඟ නෑ. හරිද? ඒ නිසා මම මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නම්. ඔයාලා නිකන් හිතන්න මෙයා පහළට ඇවිල්ලා ඉහළට ක්‍රොස් වුණා කියලා. බලමු. හරි. මම අලුත් කැනල් එක හැදෙනවත් එක්කම ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. රයිස් ට්‍රේඩ් එකක්. හරිද? මෙතනදී මෙන්න මෙතන කන්ෆර්මේෂන් එක මට හම්බුනේ නෑ. හරි. මෙතනින් මට ඒ කන්ෆර්මේෂන් එක හම්බ වුණේ නෑ. හැබැයි මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. මොකද වෙලාව යන නිසා මේක ඔයාලට පැහැදිලිනේ. නේද? මෙයා පහළට ඇවිල්ලා ඉහළට ක්‍රොස් වෙන්න ඕනේ අනිවාර්යෙන්. මෙතන එක උනේ නෑ. හැබැයි මම ට්‍රේඩ් එකට එන්ටර් උනේ වෙලාව යන නිසා මම ආපහු කියන්නේ ඒකයි. හරිද? එතකොට මෙන්න මෙතනින් අපිට මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක් කියලා කන්ෆර්ම් කරනවා. මොකද ඕවරෝල් මාකට් එක තියෙන්නේ සහ මේ වෙලාවේ හැදිලා තියෙන කැන්ඩල් එක තියෙන්නේ මේ මූවින් ඇවරේජ් එකට වඩා ඉහළින්. එහෙනම් මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක්. ඒ වගේම තමයි මෙන්න මෙතන මේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ කැන්ඩල්ස් ටික මෙන්න මේ මූවින් ඇවරේජ් එකෙන් සපෝට් එකක් අරගෙන තියෙනවා. ඒ කියන්නේ මෙතනින් මෙයා ඉහළට තල්ලු වෙනවා කියලා අපිට කන්ෆර්ම් කරගන්න පුළුවන්. මෙතනිනුත් සපෝට් ලෙවල් එකක් නිසා මාකට් එක අප් වෙනවා කියලා අපි කන්ෆර්මේෂන් එකක් ගත්තා. හරි. අන්න ඒ කන්ෆර්මේෂන් ටික අරගෙන තමයි මෙතනින් අපි රයිස් ට්‍රේඩ් එකකට එන්ටර් උනේ. මම හිතන්නේ දැන් ඔයාලට පැහැදිලි ඇති. මම මේක ඔයාලට පෙන්වන්න ඕන නිසා තමයි ගත්තේ. අර
පහල කන්ෆර්මේෂන් එක බුලිංග බෑන්ඩ් B එකේ කන්ෆර්මේෂන් එක හරියටම නැතුව හැබැයි ඒ ළඟටම ගිහිල්ලා ආපහු ආව නිසා මම මෙතනින් ට්‍රේඩ් එක ගත්තා. අපි බලාගෙනමු මේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. තව විනාඩි 3යි තප්පර 38ක් ඉතිරි වෙලා තියෙනවා. පේනවද? තාම නම් අපිට කරදරයක් අතුරුවාන්තරාවක් මොකුත් නැහැ. හරිද? බලාගෙනමු අපි තව විනාඩි 2යි තප්පර 48ක් තියෙනවා. අපි මේ පැත්තට ඇවිල්ලා බැලුවොත් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් තමයි අපි ගත්තේ ට්‍රේඩ් එක. හරි මෙන්න මේ කැනල් එකෙන් තමයි ට්‍රේඩ් එක ගත්තේ. අපිට කන්ෆර්මේෂන් දෙකක් තිබ්බා. එක කන්ෆර්මේෂන් එකක් තමයි නැති වුනේ. මම ආපහු කියනවා වෙලාව නැති නිසා තමයි ගත්තේ. ඔයාලා මේ විදිහට කරන්න එපා. මොකද ඔයාලා වීඩියෝ කරලා කරන්න නෙවෙයිනේ ට්‍රේඩ් කරන්නේ. එතකොට ඒ ටයිම් එක අරගෙන හරියට ට්‍රේඩ් කරන්න. හරි? ඔන්න බලන්න. මෙතනින් මෙයා ආපහු පොඩ්ඩක් තල්ලුවේ. අන්න ඒ ලෙවල් එක බ්‍රේක් කරා. මේක ආයිති කිරි ගහට යනවා වගේ ප්‍රොෆිට්. හරි දැන් මේ ලෙවල් එක මං කිව්වේ මෙයා ඇවිල්ලා දැන් රෙසිස්ටර් ලෙවල් එකක් වගේ. ඒතර රෙසිස්ටන්ස් ලෙවල් එක ආපහු බ්‍රේක් කරා. එතකොට රෙසිස්ටන්ස් ලෙවල් එක බ්‍රේක් කරනවා කියලා කියන්නේ තවත් මාකට් එක ඒ ඩිරෙක්ෂන් එකට යන්න තියෙන chance එක වැඩි. නේද? මාකට් එකත් අප් ට්‍රෙන්ඩ් එක තියෙන්නේ. හරි ආයිති මේක බලන්නවත් දෙයක් නැහැ. මේ ට්‍රේඩ් එක අපි අනිවාර්යයෙන්ම ප්‍රොෆිට්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේක කරන්න තියෙන්නේ. අපි බලාගෙන ඉමු කෝකටත් හරි. ඒක අතරේ කතා කරමු. මෙන්න මේ විදිහට තමයි මේක කරන්න තියෙන්නේ. මම හිතනවා දැන් ඔයාලට මේක පැහැදිලි ඇති කියලා. ට්‍රේඩින් කියන දේ හරියට කරන්න, පිළිවෙලට කරන්න ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම මේ නම්බර්ස් වලට කතා කරන්න. මේ නම්බර්ස් වලට කතා කරලා අපේ ලයිව් ක්ලාස් වලට ජොයින් වෙන්නත් ඔයාලට හැකියාව තියෙනවා. ජොයින් වෙලා ඔයාලට පුළුවන් ට්‍රේඩින් ගැන නොදන්න දේවල් හරියටම ඉගෙන ගන්න. ඔයාලට පේනවා දැන් මාකට් එක පහළට එනවා. හැබැයි බය වෙන්න එපා. මේ ට්‍රේඩ් එක ලොස් වෙන්නේ නැහැ. හරි දැන් මෙයා පහළට ඇවිල්ලා තියෙනවා මේ ලෙවල් එක බ්‍රේක් කළා. හැබැයි මේ ට්‍රේඩ් එක ලොස් වෙන්නේ නැහැ. ඒක මට ෂුවර්. හරි අන්තිම විනාඩිය තමයි තියෙන්නේ. බලාගෙන ඉමු මොකද වෙන්නේ කියලා මේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක. හරි ඉතින් දැන් මම ෂුවර් කියලා කිව්වේ කොහොමද? මම ෂුවර් කියලා කිව්වේ ට්‍රේඩ් ලොස් වෙන්නේ නැති නිසා නෙවෙයි. මම දාන ට්‍රේඩ් උත් ලොස් වෙන අවස්ථා ඕන තරම් තියෙනවා. ඔයාලා වීඩියෝස් වලත් දැකලා ඇති. මම දාන ට්‍රේඩ් උත් ලොස් වෙනවා. හැබැයි සමහර ට්‍රේඩ් තියෙනවා අපිට කොන්ෆිඩන්ස් එකෙන් කියන්න පුළුවන්. මේ ට්‍රේඩ් එක ලොස් වෙන්නේ නැහැ. මේ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරනවා. එහෙම නැත්නම් සමහර ට්‍රේඩ් තියෙනවා මේ ට්‍රේඩ් එක අපි අනිවාර්යයෙන්ම ලොස් වෙනවා. අපිට ඒ විදිහට කියන්න පුළුවන්. හරි තව තප්පර 20ක් තියෙනවා. හැබැයි බය වෙන්න එපා. කලබල වෙන්න එපා. හරි මං කියවනේ. ඉතින් අන්නේ විශ්වාසය තියාගන්න ට්‍රේඩින් ගැන නොලෙජ් එක හදාගන්න ඕන. හොඳට ප්‍රැක්ටිස් කරන්න ඕන. එතකොට තමයි වාටේ කොන්ෆිඩන්ස් එක හැදෙන්නේ. ඔන්න අන්තිම තප්පර ඉවරයි. හරි ට්‍රේඩ් එක ප්‍රොෆිට්. අන්න ඒකයි මම කිව්වේ මේක අපිට ප්‍රොෆිට් කරගන්න අනිවාර්යයෙන්ම පුළුවන්. $95ක ප්‍රොෆිට් එකක් අපිට මේ ට්‍රේඩ් එකෙන් හම්බ වුණා. ඒ කොන්ෆිඩන්ස් එක හදාගන්න ඕන. ඒ කොන්ෆිඩන්ස් එක හදාගන්න හැටි මට කතා කරන්න මෙන්න මේ නම්බර් එකට ඔයාට ඉගෙන ගන්න පුළුවන්. හරි අපේ ලයිව් ක්ලාසස් වලට ජොයින් වෙලා අවශ්‍ය දේවල් ඉගෙන ගන්න එකතු වෙන්න. ක්ලාස් මේ යන්න ඕනේ නැහැ. හරි මම ක්ලාස් කරනවා තමයි. ක්ලාස් මේ යන්න ඕනේ නැහැ. රිසෝසස් තියෙන ඕන තරම් ඒ රිසෝසස් හොයන්න. ඒ රිසෝසස් හොයන්න වෙලාව නැත්තම් තමයි මම කියන්නේ ඉගෙන ගන්න. මොකද හැමෝටම ටයිම් එක නැහැ. දේවල් හොයන්න, ඉන්ටර්නෙට් එකේ දේවල් බලන්න, අපි ඉගෙන ගන්න හරි දේවල් මොනවාද, අපි ඉගෙන ගන්න වැරදි දේවල් මොනවාද කියලා ෆිල්ටර් කරගන්න. මෙන්න මේ හැමදේම හැමෝටම කරන්න බෑ. පුළුවන් අයට ඒ විදිහට ඉගෙන ගන්න පුළුවන්. බැරි අයට අපිත් එක්ක ඇවිල්ලා අපිත් එක්ක එකතු වෙලා ඉගෙන ගන්න පුළුවන්. මෙන්න මේක තමයි අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු ට්‍රේඩින් ස්ට්‍රැටජි එක. මම හිතනවා මේ ස්ට්‍රැටජි එක ඔයාලට තේරෙන්නේ නැති කොහොමද මේක කරන්න කියලා දැන් ඔයාලට අයිඩියා එකක් එන්නේ නැති. ඔයාලට ප්‍රශ්න මොන හරි තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදියට දාන්න. මම මේ ප්‍රශ්න වලට ඔයාලට උදව් කරන්න. එහෙනම් අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක අපි මෙතනින් ඉවර කරනවා. ඔයාගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck, all the best.